හොඳයි. අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම thumbnail එකේ දාලා තිබ්බා වගේම ඔයාලට USD 10ක මුදල් ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ. හරිද? ඉතින් මේ USD 10 ඔයාලට ලබා ගන්න පුළුවන් Zigcoin විදියට. එතකොට තව කාරණයක් කියන්න ඕනේ ඒ තමයි මේ වීඩියෝ එක බලන කට්ටිය ඉන්න පුළුවන් මේ airdrop වලට අලුත් කට්ටිය. ඉතින් ඒ කට්ටියට මේක නුපුරුදු දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ කට්ටිය මේකෙන් වැඩි හිතන්න එපා. අද මම මේ කියන විදියට මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න. මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා අතරම මේකේ රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. රෙජිස්ටර් වුණාට පස්සේ අපිට මේකෙන් Zigcoin ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ ප්‍රමාණය USDT 10කට ආසන්න මුදල් ප්‍රමාණයක තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මේ Zigcoin ටික හම්බුනාට පස්සේ ඊට පස්සේ අපි මේක withdraw කරගන්නේ කොහොමද කියලා බලමු. ඒකින්ද මේක අනිවාර්යයෙන්ම කරන්න airdrop වලට අලුත් කට්ටිය මේක අනිවාර්යයෙන්ම කරන්න. right. හොඳයි වෙබ්සයිට් එකට යන්න කලින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මම subscribe කරලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද අපේ වෙබ්සයිට් එකට. හොඳයි අද අපි කතා කරන්න යන වෙබ්සයිට් එකේ නම තමයි මේ Zignaly කියන වෙබ්සයිට් එක. මේක ඇත්තටම trading platform එකක්. ඉතින් මේකෙදී අපිට කරන්න තියෙන්නේ මේ වෙබ්සයිට් එක ගැන අපි පොඩි විස්තරයක් කිව්වොත් එහෙම මේක Binance ඊට පස්සේ KuCoin, BitMEX, FTX මේ වගේ හොඳ කම්පැනිස් මේකත් එක්ක එකතු වෙලා තිනවා. ඒකින්ද මේක අනිවාර්යයෙන්ම හොඳ ප්‍රොජෙක්ට් එකක් වෙනවා අනිවාර්යයෙන්ම. එතකොට මේකෙදී අපිට ලැබෙන මුදල් ප්‍රමාණයත් අනිවාර්යයෙන්ම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි coin gecko එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මේ Zigcoin එක දැනටමත් මාකට් එකේ තියෙන coin එකක්. ඒකින්ද අපිට කිසි දෙයකට වයින්න දෙයක් නැහැ. මේ coin එක අපිට withdraw කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ පල්ලයට ගිහින් බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කලින් පැය 24 කොහොමද මේ coin එකේ ඇසිරීම. වගේම තව පල්ලයට ගියොත් එහෙම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ coin එක අපිට swap කරන්න ගන්න පුළුවන්. Uniswap එකකින් ඊට පස්සේ මේ වගේ වෙබ්සයිට් තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් වලින් අපිට මේ coin එක swap කරගෙන USDT එහෙම නැත්නම් Ethereum මේ වගේ coin එකකට convert කරගෙන අපිට withdraw කර ගැනීමේ හැකියාව තියෙනවා. right. හොඳයි ඉතින් කලින් මම කිව්වා වගේ මේ ගැන වැඩි හිතන්න දෙයක් නැහැ. අපි මේක withdraw කරවට පස්සේ මම මේක withdraw කරන හැටි වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම අරගෙනවා. හොඳයි මේකදී ඔයාලට දැන් මුලින්ම කරන්න තියෙන්නේ මම පල්ලේ description එකේ සහ මගේ පළවෙනි comment එකේ pin එකක් විදිහට දාලා තියෙනවා link එකක්. මේ link එකෙන් click කරපුවාදී ඔයා එන්නේ මෙන්න මේ වගේ screen එකකට. මෙතනදී අපි මෙන්න මේ website එකට register වෙන්න ඕනේ. මෙතෙන්දී ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ නම දාන්න ඕනේ. ඉතින් ඔයාගේ අත නම දාන්න. ඊට පස්සේ ඔයාගේ email address එකක් දාන්න. ඊට පස්සේ password එක දාන්න. ඉතින් password එක දාද්දී හොඳ strong password එකක් දාගන්න. අර symbols තියෙන, ඉලක්කම් තියෙන, capital letters තියෙන එකක් දාන්න. ඊට පස්සේ මේ password එක මෙතන repeat කරන්න තියෙනවා. ඉතින් ආයෙත් ඒ password එකම ඔයා මෙතන ලබා දෙන්න. හරි ඊට පස්සේ මෙතන register කියන බටන් එක උඩ click එකක් දෙන්න. හොඳයි ඊට පස්සේ ඔයා විදිහට register බටන් එක උඩ click එකක් දුන්නාට පස්සේ ඔයාට email එකක් එවනවා මෙයාලා ඔයා කලින් දුන්න email address එකට. හරිද? ඒකේ තියෙනවා verification code එක. ඔයා ඒ verification code එක අරගෙන ඇවිල්ලා මෙතන දෙන්න ඕනේ. ඉතින් digit 6ක verification code එකක් තියෙන්නේ. ඔයා email එකට ගිහිල්ලා ඒ digit 6 verification code එක අරන් ඇවිල්ලා මෙතන දුන්න හැටියෙම ඔයා මේකේ register වෙනවා. right? ඉතින් ඇත්තටම අපිට එච්චරයි මේක කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේකේ login වෙන්න තියෙනවා. ඉතින් අපි කලින් දුන්න email address එකයි password එකයි දීලා මේකට අපි log වෙලා බලමු. හොඳයි ඉතින් අපි වෙබ්සයිට් එක ඇතුළට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට ඩිස්ප්ලේ වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති බැලන්ස් කියලා මෙතන Zigcoin බිඳුවයි තියෙන්නේ. දැනට ඒ කියන්නේ Zigcoin තාම හම්බෙලා නැහැ. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න ඒ තමයි මේකෙදි අපිට පැය 24ක් ඇතුළත තමයි මෙන්න මේ Zigcoin ප්‍රමාණය ලැබෙන්නේ. රෙජිස්ටර් වෙච්ච ඇටිය හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පැය 24ක් ඇතුළත හම්බෙයි. ඒ වගේම තව කාරණයක් කියන්න ඕනේ මේක දැන් මේ නිකන් දෙන එකක් හින්දා කොච්චර කාලයක් තියේද කියලා හරියටම කියන්න බෑ. ඉතින් තව ටික දවසක් තමයි තියෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලා ඉක්මනින්ම මේකේ රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ මේ Zigcoin ප්‍රමාණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන පල්ලයට ගියත් මෙතන මේ මෙන්න මේ icon එක උඩ click කරොත් මෙතනින් ඔයාගේ යාළුවන්ට invite කරන්න පුළුවන්. ඒ invite friends කියන එක උඩ click කරාට පස්සේ ඊට පස්සේ මේක copy කරගෙන ගිහිල්ලා ඔයාගේ යාළුවොත් මේකට ජොයින් කරගන්න පුළුවන්. ඒකෙදී අපිට ඇත්තටම පසුවාසි තමයි තියෙන්නේ. යාලා මොනවායි ට්‍රේඩ් කරොත් ඒ වගේ අපිට ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් ඔයගේ යාළුවවමත්
මේකට හඳුන්වලා දෙන්න පුළුවන්. රයිට්. ඉතින් ඒ ටික තමයි මේ වෙබ්සයිට් එක ගැන කියන්න තිබ්බේ. ඉතින් මේක හොඳ වෙබ්සයිට් එකක්. අනිවාර්යයෙන්ම ඔයාලා ගිහිල්ලා මේක රෙජිස්ටර් වෙන්න. ඉතින් ඔයාලා දැක්ක විනාඩියක්වත් ගියේ නැහැ ටග් ගාලා වගේ ඊමේල් ඇඩ්‍රස් එක දාලා පාස්වර්ඩ් එකක් දාලා අර වෙරිෆිකේෂන් එක කරලා මේක රෙජිස්ටර් වෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා හැමෝම මේකට සම්බන්ධ වෙයි කියලා. හොඳයි. ඉතින් ඒ ටික තමයි අද වීඩියෝ මට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඔයා වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. ඉතින් ඉදිරියටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට මං ගිහලා එන්නම්. ඔයාලට සුබ දවසක්.